සුබ දවසක්. ඔන්න ඉතින් අදත් මගේ ආදරණීය යාළුවෝ මෙත අලුත් වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම අද ඔයාලට කියලා කියන්න යන්නේ අපේ නිවසට අවශ්‍ය පලා වර්ගයක් වන කංකුන්. කංකුන් වගාවක් අපේ ඉඩමේ ඉඩ ප්‍රමාණය අඩුයි නම් අපිට කංකුන් වගා කරන්න ජලය සහිත භූමියක් ඕනේ. ඒ වගේ භූමියක් නැත්නම් අපේ නිවස තට්ටු සහිත නිවාසක් නම් ඒ වගේ තැනක කොහොමද කංකුන් වගාවක් කරන්න කියලා එල්ලා කියන්න තමයි මම මේ යන්නේ. ඉතින් මේ කංකුන් වගාව කරගන්න ඔය කට්ටියට පුළුවන් පොඩි අමුද්‍රව්‍ය ටිකයි අවශ්‍ය වෙන්නේ. ඒකෙන් ඔය කට්ටියගේ නිවසට අවශ්‍ය ඔයාලට ගන්න ආහාරයට ගන්න පුළුවන් හැටියට කංකුන් වගාවක් කරගන්න පුළුවන් පොඩි ඉඩ ප්‍රමාණයකින් මේකට අවශ්‍ය වෙන්නේ ඉවත දමන ලද බෝතල් ටිකක් පමණයි. ඉතින් මෙන්න මේ වගේ වගා කරගන්න ඔයාගේ ගෙදර ඉඩ තියෙන හැටියට කංකුන් ටිකක් හදාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ක්‍රමය කියලා දෙන්න තමයි මගේ අද වීඩියෝ එකෙන් මම ඔය කට්ටියට ලෑස්ති වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ දින දෙකක් විතර හදපු කංකුන් තමයි මේ තියෙන්නේ. මෙතනින් මෙන්න මේවා නම් සති දෙකක පමණ කාලයක් වෙනවා දැන් මෙන්න මේ විදිහට කංකුන් හදාගන්න. ඔයගොල්ලන්ට ඉතින් මේ විදිහට හදාගන්න පුළුවන්. මේ හදාගන්න ක්‍රමය තමයි මම දැන් මගේ යාළුවන්ට කියලා දෙන්න යන්නේ. එහෙනම් ඉතින් වීඩියෝ එක යවන්න නැතුව වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. ඔය කට්ටියට කොහොමද මේවා හදාගන්නේ, කොහොමද මේක බෝතල් අරගෙන කොහොමද කරගන්නේ කියලා වෙලා කියලා දැනගන්න පුළුවන් ඉස්සරහට වීඩියෝ එකත් එක්ක රැඳිලා තියෙන්න. ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න කියලා ඉල්ලන අතර එහෙනම් අපි වැඩි වෙලා නැතුව වීඩියෝ එකට යමු කොහොමද මේක කරන්න කියලා බලන්න. හොඳයි යාළුවනේ, ඉතින් ඔයාලා ගෙදරට ගේන ප්ලාස්ටික් වතුර බෝතල් විසි කරන්න එපා. වෙන එම බෝතල් දෙකට කපා ගන්න, එක සමානව මැදින් කපා ගන්න. කපාගෙන ඉවරලා මේකේ උඩ කොටස තමයි අපි සිටවා ගැනීමට ගන්න අතු කැබලි සිටවන්න. යට කොටස අවශ්‍ය වෙනවා. ඒක විසි කරන්න එපා. ඒකත් තියාගන්න. ඒක උඩ කොටසේ මෙන්න මේ විදිහට මුඩිය තියෙනසේ ගන්න ඕනේ. මුඩියක් සිදුරු කරලා වෙලා මේ වගේ උඩ කොටසෙන් අඟල් දෙකකට විතර පාතින් මේ විදිහට වටේට සිදුරු කරගන්න. බෞද්ධයක් ආධාරයෙන් හෝ ඇණයක් හත් කරලා මේ විදිහ සිදු කරගන්න. ඊට පස්සේ අපි මෙන්න මේ වගේ මෝරපු හොඳ කංකුන් ටිකක් තමයි ගන්නෙ. කංකුන් නතු කැබලි ටිකක් මේ විදිහට යොදා ගන්නවා. ඔයාලට ගෙදරට ගෙනේම වුණත් මේකට ගන්න පුළුවන්. අරගෙන ඉවරලා මේවා අඟල් දෙකට අඟල් 3කට වගේ පමණ කෑලි කපා ගන්න. අඟල් 3ක් පමණ සිටින්න. මේ කපා ගන්න ආකාරයට කපා ගන්න. මේ තියෙන්නේ කපාගත්තු කැබලි ටික තමයි ඔයාලට තියෙන්නේ මං සිටවන්න යන්නේ. ඊට පස්සේ මේක සදා පස් මාධ්‍යයක් තෝරගන්න. අපිට සාමාන්‍යයෙන් කාබනික පොහොර පස් එක ගන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් පොහොර දින පස් ගන්නත් පුළුවන්. මම මේකට මේ කාබනික පොහොර සහ ඉවත දමන ලද තේ කුඩු තමයි මේ මිශ්‍ර කරන්නේ. මේ දෙක එකට කරලා වෙලා පස සාදාගන්නේ. ඉතින් කංකුන් වලට වැඩිය පස් ඒ තරම්ම අවස්ථාවක් එන්නේ නැහැ. මොකද මේක ගොඩක් යන්නේ වතුරේ මතු පිට තමයි ගොඩක් හැදෙන්නේ. අපි සාමාන්‍ය විදිහට පොර තියෙන පසක් මේකට යොදාගත්තට ගැටලුවක් එන්නේ නැහැ. ඉතින් අන්නේ හදාගත්තු ටික මේ වගේ අර කපාගත්තු බෝතලේ උඩ කොටසට අපි සිදුරු කරගත්තු උඩ කොටස තමයි පස් ටික එකතු කරගන්නේ. මේ ආකාරයෙන් පස් ටික එකතු කරගන්න. මේ තියෙන්නේ මම එකතු කරගත්තු පස් එකතු කරගත්තු ටික. දැන් අපිට මේකට අවශ්‍ය වෙනවා අපිට ගෙදරින් තියෙන කෝමාරිකා, කුඩා කෝමාරිකා කැල්ලක් ගන්න. මේ කෝමාරිකා කියන්නේ මුල් අද්දා ගැනීමට බෙහෙවින්ම උපකාර වෙන හෝමෝන වර්ගයක් තමයි කෝමාරිකා කියන්නේ. එහෙනම් මේ කෝමාරිකා කැල්ල දෙකට පලාගෙන ඉවරලා අපි සිටවන පැත්තේ ආලේප කරලා මේ කංකුන් කපා ගන්න ලද කෑලි ටික සිටව ගන්න. මේ එකකට කෑලි 6ක් 7ක් වුණාට කවන්නේ. සාමාන්‍යයෙන් ඉඩ තියෙනවා නම් කෑලි 10ක් වුණත් මේවා කරන්න බල ලොකු බෝතල එක නම්. මේකේ මම සාමාන්‍යයෙන් කෑලි 5ක් අයක් තමයි හිටව ගන්න. මේ විදිහට සිටව ගත්තුවා තමයි දැන් ඔයාලට මම පෙන්නන්නේ මේ. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි අපි හදාගන්නේ. මේකේ මේ යට කොටස අපි තියාගන්නේ. මේකේ දාන වතුර ටික මේකෙන් යටට බහිනවා. එතකොට බැස්සට පස්සේ මේකේ යට අපි බෝතලේ යට කොටස මේකට යට පැත්තෙන් තියාගන්නවා. එතකොට අර මුඩිය පැත්ත යට දාරපුවාම බෝතලේට හොඳට යටට හිර වෙලා දිනවා. ඒකෙන් තමයි අපි යට කොටස හිල් කරන්නේ නැත්තේ. එතකොට මේකේ හැම වෙලාවෙම වතුර රැදිලා තියෙනවා. වතුර ටික වාෂ්ප වෙන්නේ නැහැ. මේක
අවශ්‍ය වතුර කංකුම් වලට ගොඩක් අවශ්‍ය වෙන වතුර රැදිලා තියෙනවා. මේක ඊට පස්සේ අපි සිදුරු කරපු සිල් වලින් මේක ඇතුළට ගිහින් වල්ලා සිදුරු වලින් අර වතුරට තමයි එකතු වෙලා තියෙන්නේ. එතකොට මේ ශාකය ගොඩක් අපි වෙලක වගේ සාමාන්‍ය කංකුම් හැදෙන්නේ. ඒ වගේ වතුර කොයි වෙලෙත් මේකට ලබා ගන්න පුළුවන් වෙන්න තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ දැන් දින 5ක් 6ක් වුණාට පස්සේ තමයි මේ තියෙන්නේ කංකුම්. මම හදාගත්තු ටික තමයි මේ වලට පෙන්වන්නේ. සතියක් වර කාලයක් ගියාට පස්සේ තමයි සාමාන්‍යයෙන් දළු දාන්න පටන් ගන්නෙ. මෙන්න සති දෙකකට පස්සේ තමයි මේ තියෙන්නේ අපි හදාගත්තු කංකුම් ටික. මේ නම් දවස් දෙක දින දෙකකට පස්සේ හදපුවා තමයි මේ තියෙන්නේ. මෙන්න මේවා තමයි අපි සති දෙකකට පස්සේ ඔයාලට පේනවා හොඳට වැටලා තියෙනවා දැන් මේ කංකුම් අපි වගාව. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ කංකුම් වගාවක් කරගන්න ඔයාගේ ගෙදර ඉඩපාඩුව මදි නම් ඔයාලට මේ විදිහට ක්‍රමය කරලා බලන්න. එහෙනම් යාළුවනේ මගේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. සියලු දෙනාටම ජය වේවා.